අද අපේ database management subject එකේ fusion video series එකේ 10 වෙනි question set එක ගැන කතා කරන්න යන්නේ. එහෙනම් අපි බලමු 10 වෙනි question set එකේ මොනවද කරන්න තියෙන්නේ කියලා. question set 10 එකේ අපිට කියනවා Graphically Central College එකේ principal ළමයින්ගේ attendance mark කරන computer software use කරන් තීරණය කරනවලු. ඒකේ database එක හදන්න කියලා තමයි අපිට කියන්නේ. පළවෙනියට අපිට කියනවා Graphically school කියලා database එක හදන්න කියලා. ඊළඟට ඒක අතර table ටික හදලා graphically table වලට data enter කරන්න කියලා කියනවා. ඊළඟට question වල අපිට join queries use කරලා search කරන්න task තුනක් දීලා තියෙනවා. එහෙනම් අපි question set එක කරන්න පටන් ගමු. හරි මම MySQL Workbench කියන එක open කරගත්තා. මම අපේ local instance කියන එක ඇතුළට යනවා. ඊට පස්සේ මම මෙතන file එකේ new bundle එකට ගිහිල්ලා අලුත් ER diagram එකක් හදා ගන්නවා. මෙතන name එක විදිහට Graphically school කියලා දෙනවා. series name දෙනවා. හරි. මෙතන add diagram වලින් ER diagram එක add කරගන්නවා. ඊළඟට අපි table ටික හදාගමු. මම මුලින්ම grade කියන table එක හදාගන්නවා. ඊළඟට village කියන table add කරමු. හරි ඊළඟට transport කියන table add කරමු. ඊළඟට අපි අන්තිමට ස්ටුඩන්ට් කියන ටේබල් එක ඇඩ් කරගමු. හරි ඊළඟට අපි මෙතන රිලේෂන්ෂිප් ටික ඇඩ් කරගෙන මේකේ foreign keys ටිකත් ඒකම ඇඩ් කරගමු. මුලින්ම අපි බලමු grade එකයි ස්ටුඩන්ට් එකයි අතර තියෙන relationship එක. මේක බලනවා ස්ටුඩන්ට් කෙනෙක්ට තියෙන එක grade එකයි ඒ වගේම එක grade එකේ ඉන්න පුළුවන් ළමයි ගොඩකට. එතකොට එතනන්නේ one to many relationship එක. දැන් මම මෙතන one to many එක select කරනවා. ඊළඟට අපි බලමු village එකේ ස්ටුඩන්ට් එකයි. ඒ දෙකත් ඒ වගේමයි. එක village එක ස්ටුඩන්ට්ලා ගොඩක් ඉන්න පුළුවන්. හැබැයි එක ස්ටුඩන්ට් කෙනෙක්ට තියෙන එක village එකයි. ඒකින්ද ඒකත් one to many එකක් එන්නේ. ඒ විදිහටමයි transport කියන එක. transport එකෙත් එක student කෙනෙක්ට එක transport method එකයි. එතකොට transport method එකකින් student ලා ගොඩක් එන්නත් පුළුවන්. එතනත් එන්නේ one to many relationship එක. හරි අපි ER diagram එක හදාගෙන ඉවරයි. අපි ඒක forward engineer කරමු. next කරගෙන යනවා. හරි අපි database එක හදලා ඉවරයි. මම database වලට ගිහිල්ලා refresh කරලා බලනවා අපේ database එකේ තියෙනවද කියලා. මේ තියෙන්නේ අපේ database එක. දැන් අපිට තියෙන්නේ මේක data ටික add කරගන්න. මම ඒකට Heidi SQL කියන software එක තමයි use කරන්නේ. අපි මුලින්ම database එක ඇතුළට යනවා. ඊට පස්සේ මම මුලින්ම data එක enter කරනවා grade කියන table එකේ. හරි grade කියන table එකේ data ටික enter කරගත්තා. ඊළඟට අපි village කියන table එකේ data ටික enter කරමු.
හරි විදේශ කියන ටේබල් එකේ data enter කරලා ඊළඟට transport කියන ටේබල් එකේ data enter කරනවා. හරි අපි transport table එකේ enter කරලා අන්තිමට අපි student කියන table එකේ data enter කරගමු. හරි අපි ස්ටඩන්ට් ටේබල් එකට ඩේටා එන්ටර් කරගෙන ඉවරයි. ඊළඟට අපිට queries use කරන ටික question ටික කරන්න බලමු. මුලින්ම අපිට කියනවා grade 6 එකේ ස්ටඩි කරන ස්ටුඩන්ට් අය ඔක්කොම details ටික හොයන්න කියලා. ඒකට join queries use කරන්න කියනවා. මම ඒකට දර query tab එකට ගිහිල්ලා search query ගන්නවා. ඊට පස්සේ මෙතෙන්ට මම inner join කියන join type එක use කරනවා. ඊට පස්සේ join කරන table එකේ නම දෙනවා.
පස්සේ ඔන් කියලා දාලා ඒ ටේබල් දෙක කනෙක්ට් වෙන්න කොහොමද කියලා අපි දෙනවා. ඊට පස්සේ අපි සර්ච් කරන එක හොයන්න ක්‍රියා කියලා දාලා සෙන්ඩරලි රේට් එක පස්සේ grade 6 අය තමයි අපි හොයන්නේ. හරි අපි කෝර් එක ලියා ගත්තා. අපි රන් කරලා බලමු. හරි අපිට මෙතන පෙන්නනවා grade 6 වල ඉගෙන ගන්න ළමයි හැමෝම. හරි ඊළඟට අපිට කියනවා පදවිය ඉඳන් පස්සේ කියන ස්ටුඩන්ට් ලගේ බර්ත්ඩේස් හොයන්න කියලා. ඒකට මම මේ කෝර් එකම අප්ඩේට් කරගන්න. මේකේ අපි ඉනර් ජොයින් කරගන්න දෙකක් තියෙනවා. විලේජ් එකයි ට්‍රාන්ස්පෝර්ට් කියන එකයි. මම ඒ දෙක ඉනර් ජොයින් කරගෙන ඉන්නවා. ඊට පස්සේ අපිට where කියලා දාලා අපේ කන්ඩිෂන් ටික දෙන්න දෙන්න. හරි අපි කෝර් එක ලියාගෙන ඉවරයි. එහෙනම් අපි මේක රන් කරලා බලමු. හරි අපිට මෙතන පෙන්නනවා පදවිය ඉඳන් බස් එකේ ඉන්න ළමයින්ගේ බර්ත්ඩේ ටික. හරි ක්වෙස්චන් සෙට් 10 එකේ අපිට කරන් තියෙන එච්චරයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.